Hello guys, අද මං ඔයාලට ගෙනල්ලා තියෙන ග්‍රැනි එකේ එපිසෝඩ් එකක් තමයි මේක DV location එකෙන් තමයි හදලා තියෙන්නේ. අපි ප්ලේ කරලා බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. අපි ප්ලේ කරලා නෝමල් දීලා තියෙන්නේ. ඊට හරි කන්ටිනියු කරමු. අපි 1000 ගහන්න මට සබ්ස්ක්‍රයිබ් බාරක් දෙන්න, සබ් එකක් දෙන්න යාළුවනේ. වටපිටාවෙන් සද්ද ඇහෙනවද ගණන් ගන්න එපා. මේ අවුරුදු කාලේ රතිඤ්ඤ දානවා කට්ටිය. පළවෙනි දවස අපේ. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මේක ගත්තා. ඊට පස්සේ මෙතෙන්ට 1යි 2යි 3යි කියලා දාලා ඒක අරගෙන අයියෝ ලැග් වෙනවා. ඉල්ල මෙතන හැංගෙන්න හරිද? ග්‍රැනි එනකන් ඊට පස්සේ බලාගෙන ඉන්න. දැන් ග්‍රැනි එතන අපි ෂේප් යන්න ඕනේ එහා පැත්තට. ඔන් දොර අරින සද්දයක් ඇහෙනවා. ආ ඇරියා. ග්‍රැනි එහෙන් යනකොට මං මෙහෙන් යනවා. එයා එහෙන් එන්න කලින් ටක් ගාලා යන්න ඕනේ, නැත්තම් බෑ. ඒක ඩ්‍රොප් කරලා මෙන්න මේකේ උඩ අපි ඉඳ ගන්න ඕනේ. හරි දැන් අපි ග්‍රැනි එනකන් බලාගෙන ඉන්න තියෙන්නේ. හරි ග්‍රැනි එනවා. ආ ග්‍රැනි අර කඩාගෙන යනවා දැන්. ආ ඒකයි වැදගත්. හරිද? අන්න ඒකයි සුපිරි. ඒක තමයි බග් එක මේකේ තියෙන. අපිට ලී කඩා ගන්න මිටිය ඕනේ නෑ. නිකම්ම ග්‍රැනි වගේ ඉන්නලා කඩා ගන්න පුළුවන්. එයා දැන් මේක සතුන් සත්‍ය වෙන කඩාගෙන යනවා. එතකොට අපිට ඒක ඇතුලේ තියෙන ඒක ගන්න පුළුවන්. දැන් ග්‍රැනි යන්න අර ඉන්න අපේ ග්‍රැනි. මේක ටිකක් වෙලා ඇදෙයි. දැන් විනාඩි 2යි ගාණක් තියෙනවා. ග්‍රැනි යන්න නැතිලා ඉන්න තියෙන්නේ. හරි ගයිස්, ග්‍රැනි ගියා. හරි අපිට දැන් යන්න පුළුවන් එහා පැත්තට. හැංගෙන්න. ඔය සද්දේ රායි ග්‍රැනි එනවා. ඒක නිසා මං කිව්වේ මේ ලීය වැටිච්ච තැනට තමයි එන්නේ. අඩෝ මේ වනේ ගවුමක් මේ පෙට්ටිය ඇතුලේ. ඔයා මගේ අඩෝ මතක් කරන්න බැරුණා. ඔයා මගේ චැනල් එකට අලුත් නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. නැත්තම් වැඩක් නෑ. ඉතින් ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක YouTube එකෙන් දීලා තියෙන නිකන් නෙවෙයිනේ. ඕක බලලා දාන්න. එතකොට සුපිරි අය ඉතින් ඈ සුප්පා. හරි ග්‍රැනි ගියා. තව ටික වෙලාවක් ඉන්න නැත්තම් ආයේ ග්‍රැනි ආවොත්වත් ඉවරයි. හරි ග්‍රැනි යන්න ගියාම කියලා. කියලා මෙතනින් සේෆ් යන්න තියෙන්නේ. ආන් අතන ග්‍රැනි ඉන්නවා. ග්‍රැනි අපිව දැකලා හරිම සන්තෝෂයි. එහා පැත්තෙන් අඩෝ අඩෝ. ඒ ගහන්න එපා. යෝ දැන් ඉතින් ගහලා ඇවිල්ලා. ටක් ගාලා යමු. ග්‍රැනි පැටියෝ ඔයාට කොහොමද කෑවද බීවද සැප සනීපෙන් ඉන්නවද මොකද වෙන්නේ? එන්නකෝ. එයා එහෙන් එනකොට මං මෙහෙන් යන්න ඕනද? එයා මාව දැකලා අයියෝ ග්‍රැනීට ඉතින් ඔය මේ පැත්තට ටක් ගාලා ගිහිල්ලා අයියෝ මෙතන මේක වටේට දැන් සද්ද ඇහෙනවා. ගණන් ගන්න එපා. මම මේ ආතල් එකට තමයි ප්ලේ කරන්නේ. මේක මෙතන වට්ටන්න ඕනේ. මේ සද්ද ඇහෙනවා. මෙතන වෙලා බලාගෙන ඉමු අපි දැන් ග්‍රැනි එනකන්. එහා පැත්තේ ෂේප් ගිහිල්ලා බඩු ටික හොයාගමු ටක් ගාලා. ග්‍රැනි ආවා. ෂේප් යන්. අඩෝ මේකේ තියෙන ෂොට් ගන් එකේ කෑල්ලක්. හරි. කරමු අපි පොඩි දෙයක්. හරි අපි දොර ඇරලා මෙතෙන්ට දාන්න තියෙන්නේ මේක. දාලා කරලා කාර් එකේ හැංගිලා බලාගෙන ඉන්න තියෙන්නේ. හරිද? ග්‍රැනි එතකොට එතෙන්ට යනවා අර දොර ළඟට. දොර ළඟට ගියාට පස්සේ අපිට ඉතින් දොර වහලා ඒක ඔන් කරන්න. එතකොට එයා විනාඩි 2කට මැරෙනවා. ග්‍රැනි බබා එනවා ලස්සනට යන්නකෝ ඔයා ගේ ඇතුළට, ගේ ඇතුළට කාමරේට. එකෙන් නැගිටලා ගිහිල්ලා මේක දාලා අඩෝ හරි අමාරුව. දුවපන් යකෝ. ඒ ඒ ඒ මාව දැකලා මට මොකද? ඒ මට දැන් බය වෙන්න බෑ, බය වෙන්න, බය වෙන්න, බය වෙන්න. අඩෝ මං මේ පාරවලුත් වැරදෙනවා ඈ. දැන් නෑ සිත්ත වෙලා තියෙන්නේ මේ ග්‍රැනි ගහලා. ග්‍රැනි කියන්නේ භීෂණය. ඩ්‍රොප් කරලා හැංගෙමු. අපි බක් කරමුද ග්‍රැනිව? මොකද කියන්නේ කට්ටිය? ආන් එනවා. 1 2 3. පැට්ටියෝ කොහොමද? මෙහෙම තමයි බක් කරන්නේ උන් ඔය ඇඳේ උඩ යන එක ඔබාගෙන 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 යන්න. හරිද? දැන් බක් වෙලා තියෙන්නේ. දැන් මං උඩ තට්ටුවට ගිහලා මැරෙනවා. නැත්තම් බෑනේ ආයේ. ඉතින් මාතල් යන්නේ ග්‍රැනිව බක් කරලා ගහන්න. දැන් උඩ තට්ටුවට ගිහලා මං මැරෙනවා. හරිද? ඊට පස්සේ ආයෙ අපි මෙයා ඉපදිලා. හරියා? හරි. දැන් අපි මෙයා ඉපදිලා අපි උපදිනකොට නැත්තම් කිසි මාතලයක් නෑ නේ. දැක්කද ග්‍රැනිව හිර කරන. අපි ඉපදෙන හැදේ ඉඳලා පුළුවන් ග්‍රැනි ඕන හිර කරන්න. ටක් ගාලා නැගිටින්නකෝ අප්පා. විශාල කාටද? ඊළඟට මම මයින්ක්‍රාෆ්ට් සර්වයිවල් එපිසෝඩ් එකක් තමයි ගේන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. හරි, ඔය දොර ඇරලා පස්සට වෙලා ඉන්න. හරිද? එතකොට එනවා. මම මේක ආතල් එකට තමයි ගහන්නේ. කිසිම මොකක්වත් ගන්න මේ දොරෙන් පයින්නවත් ඔහොම ඔහොම එකක් නෙමෙයි. මං ඔය නිකන් ආතල් එකට ඉන්නකොට ගහන එකක් තමයි මේ. මං ඊළඟ එපිසෝඩ් එකේ දොරෙන් හරි කාර් එකෙන් හරි කානුවෙන් හරි යන්නම්කෝ. වැඩියම කමෙන්ට් තියෙන එකට තමයි යන්නේ. ග්‍රැනි කානුවෙන්ද කාර් එකෙන්ද දොරෙන්ද? පැටියෝ එන්නකෝ. හරි, අපි මැරෙමු දැන් ග්‍රැනිත් එක්ක සෙල්ලමක් කරමු පොඩි. ග්‍රැනි ළමයා. හරිද? දැන් මෙයා එන්නේ ටක් ගාලා. අපි යන්න. අපි උඩින් ගිහිල්ලා ආයෙ මැරෙමු. 1 2 3. නෑ නෑ මාව දැක්කේ නෑ. Break dance. හරි, ග්‍රැනි ළමයා මොකෝ වෙන්නේ? අපි මෙයා මට ආතල් එකක් ගන්න. ඔන්න ෂුවර් ගන්නවා ඉතින්. බොක්ක. මොකෝ වෙන්නේ? වැටෙමු වැටෙමු වැටෙමු. වැටුණා. යේ අම්මට හුරු. පිප්පුරු සතු හම්බ වෙනවා. හිටපන් යකෝ කොයිද ග්‍රැනි මෝඩයා. ඒ ග්‍රැනි ග්‍රැනි එන්නකෝ. එන්න එන්න අපි කිරි කිරි බෝලේ රෙඩ් මාලේ කෙරෙමු එන්න. අපි ඊට පස්සේ කෙන්නකෝ. ආ එන්න වෙනවා. පොර එනවා. එන්න එන්න. වටේ ගියමු ඊට පස්සේ කරමු කියලා. එන්නෝ එන්නෝ. වා එන්නෝ පාඩේ සීටි බෝලේ ඉතින් අය. දැන් අපි යමු. අපි මෙතනින් පනිමු යනකොට. ඔව් මෙතනින් පනිනවා. හරිද? ඒ සීයෝ මොන වෙද්ද? එන්න එන්න එන්න. අඩෝ අඩෝ ඒ. ඒක හෙන බලු වැඩේ ඈ. අඩෝ ග්‍රැනි අපි ළඟම ඉන්නේ. මගේ පිටිපස්සෙම ඉන්නවා ඉන්නේ. ශුල්ල පයික්ක. අපි ඇයි ග්‍රැනිව බක් කරන්නද? හරිද? බක් කරන්න තමයි යන්නේ. එන්න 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 දැන් කමු. අම්මට හුඩු මල්ලි හිර වුණාද? අයියෝ මේ මං කිව්වා දත් ටික මැදගෙන එන්න කියලා. මට ගේම් එකක් රෙකෝඩ් කරන්නත් නෑ නේ. ඉතින් මේ දත් ටික මැදගෙන ඇවිල්ලා නෑනේ කිව්වා. මේ ඇස් දෙකත් ආයේ ඉතින් ටී බෝල් වගේ. ටී බෝල් වගේ නිකන් හරිද? අනේ පලයන් මම යන්න බා කියලා මම මට ඉතාලියෙන් අහලා නෑ යන්න යන්න. ආ පැට්ටියෝ කොහොමද දුර රන් අප් කරගෙන හිටපන්. බලමු මේ අපිට ඔය ටස් දානවනේ එක එක ඒවා. අඩේ. ග්‍රැනිගේ ෆොටෝ එකක් තියෙනවා. ෆොටෝ එකේ මොනවා කරන්නද අපි ග්‍රැනීටම දෙමු ග්‍රැනීගේ ඡායාරූපයක් හදාගන්න ගියා. ඔයාටම කාටම දාන්න ඕනේ. කාටම දාන්න. මම හුරු ඊට වැඩි උඩින් ගියේ. දැන් ගන්න එපා. එහෙම තමයි දාන්න උඩ. එහෙනම් මේ තව ග්‍රැනි ඡායාරූපයක් තියෙනවා. ඒක එහෙම දාමු. මේ ආතල්ල කියලා මං ඉන්නේ. ඉතින් ප්‍රශ්නයක් නෑ මං දැන් මැරෙනවා ගිහිල්ලා. මැරෙන්න ගිහින් ගුටි කනවා ඊට පස්සේ. ඊට පස්සේ අපි ගේම් ප්ලේ එක ඉවර කරමු. ආ පැට්ටියෝ කොහොමද? හරි. අපි මේ ආතල්ල කරන්නේ ඉතින් මේව කරන්නේ ඒ නිසා කිසිම ගානක් නෑ. ආ ආ ආ ආ අඩෝ අපේ ගෙවල් පැ සින්දුවක් දාලා ඒක. එහෙනම් මං නටන්න මං හිතන්නේ. හරි අපි ගනින් එන්නේ ගුටි කප කෙලින්ම යමු අපි. ගෙම්බෝ එන්න ගෙම්බෝ බයද ගෙම්බෝ ටක් ගාලා එන්න. අය ඉතින් එන්නේ නැද්ද? කවරක් කරන්නද එහෙම එන්නකෝ. ආ පැට්ටියෝ කොහොමද? කෑවද බං? චුට්ටක් කෑවා. ඔව් එහෙම තමයි ගණන් ගන්න එපා. හරි දැන් මං ගේම් ප්ලේ එක ඉවර කරනවා. එහෙනම් කොල්ලෝ හෝ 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 අපි දවස් 5ම ඉඳලා ගහමුද? හරි දවස් 5ම මැරෙන්නම්කෝ. ඊට පස්සේ අන්තිමේටම මෙයා දෙන ඩෙයා එක බලමු අපිට. අපි ආයෙත් දැන් ග්‍රැනි හොයාගෙන. ග්‍රැනි මං එනවා ඔබ සොයාගෙන. කොහෙද ඔබ ඉන්නේ? ඔබ ඉන්න තැනකින් මම එනවා. එන්නවකෝ ග්‍රැනි මොට්ටයෝ. අම්මට හුඩු ඒක නම් සොරි ඈ. චුට්ටක් ඒකට බයත් වුණා. එකපාරට මැරුණා හම්බුනහම පොඩ්ඩක් බය වෙනවා. එහෙම තමයි. ග්‍රැනි කියන්නේ ගේම් එක අදාළ නෑ. අඩෝ ලාස්ට් ඩේ ලාස්ට් ඩේ මට මොකද මට මොකද අප්පා මට මොකද ලාස්ට් ඩේ නෙමේ ලාස්ට් 2 ඩේ වුණත් මට මොකද මොකද නෙමේ මට වැඩක් නෑ. ඉතින් අදාළම නෑ. SL කවි බොයි හංස කකලංක ඉමල්ස බොයි ඔය චැනල් තුනම සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ආ ග්‍රැනි පැටියෝ කොහොමද? එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්නම් සුබ ගමන්. ඔය කට්ටිය SL කවි ඉමල්ස බොයි.. හංසක කලංක කියන චැනල් තුනම සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඉන්න මේ පොඩ්ඩක් ඩෙයා එක බලන්න. අඩෝ අඩෝ මේ බෙල්ල කපන්න. අයියෝ කැපුවා නේද? කරන්න බෑනේ ඉතින්. ගේම් ඕවර් ඉවරයි. එහෙනම් කොල්ලෝ අද අපි ගිහිල්ලා එනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ්, ෂෙයා කරලා නැත්නම් ෂෙයා කරලා ලයික් තමයි අනිවාර්යෙන් ඕනේ. එහෙනම් කොල්ලෝ අපි ගියා.